DPKIDS ඔන්න චිත්‍ර අඳින වැඩසටහන අපි තවත් එක වැඩසටහනක් ආරම්භ කරන්නයි හදන්නේ. ඉතින් මිනුදී ඔන්න මිනුදී අපිත් එක්ක අද එකතු වෙලා ඉන්නවා මේ වැඩසටහනේ චිත්‍ර අඳින්න. ඉතින් ආසාවෙන් නේද ආවේ? ඔව් ගොඩක් ආසාවෙන් ආවේ. මිනුදී ගොඩක් දක්ෂයි. දැන් ඉගෙනගෙන තියෙන අපේ වැඩසටහනෙම නේද? ගොඩක් වැඩසටහන් වල ඉන්නවා. ඉතින් මේ වගේ වැඩසටහන් වලට එන්න කැමති නම් ඕගොල්ලොත් එක්ක අපිට පුළුවන් අපිට අපේ YouTube channel එකට ගිහිල්ලා comments කරොත් අනිවාර්යයෙන්ම අපේ වැඩසටහන සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් කොහමද? ගොඩාක් හොඳයි නේද? ඉතින් අපි දන්නවා පුංචි අය හරිම සතුටින් ඉන්නේ. ඉතින් මේ වැඩසටහනේ ඇතුලේ තම තමන්ට අඳින්න ඕන දේවල් ඕන නම් කරා අපි මෙහෙම ඇහුවොත් අද මිනුදි මොනවද ඕනේ? අද අඳින්න ආස මොන හරි එකක් තියෙනවා නම් කියන්න. අපි අද මේ වැඩසටහනේ ඔන්න මිනුදි ආස එක තමයි අද කරන්නේ. මොකද්ද ආස අද අඳින්න? මං ආසයි ලස්සන ගෙයක් අඳින්න. ලස්සන ගෙයක් අඳින්න. ඔන්න හොඳයි නේද? ඉතින් ලස්සන ගෙයක් අඳින්න ආසයි නම් ඔන්න අනාගත බලාපොරොත්තුවක් නේද? Tamanට ලස්සන ගෙදරක ලස්සනට ඉන්න, ලස්සනට ජීවත් වෙන්න සතුටින් නේද? මේ තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම හිතන පුංචි කාලේ ඉඳන්ම ගෙදරක ලස්සනට hina වෙලා සතුටින් ජීවත් වෙන එක පුරුදු කරන එක මම හිතන්නේ අම්මලා තාත්තලා ගොඩක් වෙලාවට හොඳයි. ඉතින් ඒ නිසාම ගෙයක් ලස්සනට තියාගන්න හැටි සහ අපිට මුලින් ඉඳන් මේක අඳින්න පුරුදු කරවොත් ඒ අය දන්නවා ගෙදර ආස්පරස් කරලා පිරිසුදු කරගෙන කොහොමද ගෙදර ඉන්නේ කියලා. ඉතින් ඔයත් ගෙදර අස් කරනවද? ඇඳ එහෙම හදනවද? ඔව්. ඔව් බලමු අම්මගෙන් අහලා බලනවා ඇත්තටම අඳ හදලාද එළියට එන්නේ. ඉතින් අපේ අය පුංචි අය මේ චිත්‍ර කරන අය ගොඩක් වෙලාවට හරි හොඳයි. නීට් එකට ලස්සනට ඉන්න ඒ අය පුරුදු වෙනවා. ඉතින් එහෙමනම් ඔන්න අපි වැඩසටහන අපි චිත්‍ර අඳින්න පටන් ගමු. මිනුද එහෙනම් ඔයාගේ ලස්සන ගේ අඳිමුද? හරි අඳිමු. මම එහෙනම් කියලා දෙන්නම් කොහොමද ලස්සනට ගයක් අඳින්නේ කියලා. මුලින්ම ඔන්න අපි ගයක් තියෙන ෆවුන්ඩේෂන් එකක් තියෙනවා නේද බිම. අපි මේ වගේ ඔන්න බිමක් ගහගමු. මේ වගේ ඉරක් ගන්න. හරි. ගාගෙන අපි එතන මෙන්න මෙහෙම රවුමකුත් හරි නැත්තම් ඔහොම හේකුත් ඇඳගත්තට කමක් නැහැ. රවුමක් හරි. අන්න හරි. ඊට පස්සේ පෙනේ මොකද්ද ඇඳේ කියලා. ඉතින් ඔන්න ඔහොම කරලා අපි ගෙදර හැඩේ ඇඳ ගන්න පුළුවන්. කොහොම එකක් ගහගන්න. හරි. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙහෙම කරලා ඉරක් ගහගන්න. ඊට පස්සේ අපි දන්නවා දෙපියස්සේ නේද ගෙදරක් මේ අඳිනකොට මෙහෙම ගහ ගන්නවා කියලා ඕන කෙනෙක් දන්නවා. අපි මේ ඇඳේ වහලේ නේද? වහල තමයි. හරියටම හරි. වහල හැඩේ තමයි අපි මේ ඇඳගත්තේ. ඊට පස්සේ අපි මේක මෙහෙම එකතු කරගන්නවා. yes හරි. ඊට පස්සේ මේක ටිකක් මෙහාට දික් කරගන්න පුළුවන්. ටිකක් මෙහාට දික් කරගෙන අපිට පුළුවන් ඔන්න ඔහොම තව හැඩයක් ඇඳ ගන්න. yes ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙහෙම ටිකක් උඩට අරගෙන මෙහෙම පුළුවන්ද එහෙම? පුළුවන්. මේ පැත්තටත් yes නියමයි. ඔන්න එහෙනම් අපි මේ ගෙදරට අතුරු වෙන පඩියකුත් අඳිමු නේද? හරි. පඩියක් අඳිමු. පොඩි ස්ටෙප් එකකින් අපිට අඳ ගන්න පුළුවන්. පස්සේ අපිට පුළුවන් උළුවස්සක් දොර නේද? අතුරු වෙන ගෙදරට අඳින්න පුළුවන්.
මේ හරි නේද මාමා? හරියටම හරි. ඔව් ලස්සනට ඇඳා. නේද? අපිට පුළුවන් ඒකේ උළුවස්ස ජනේලෙකුත් මෙහෙම දාන්න නේද? හරිද? හරි. අපි ජනේල දෙකක් දාමුද මෙතෙන්ට? මේකට බෙදලා අර කූරු තියෙනනේ ජනේල වලට දාපුවා. ඔව්. ඔව් අපි කූරු ටිකක් දාමු. අපිට පුළුවන් මේක හැපැත්තෙන් ගහකුත් ඕනනම් අදින්න නේද? අපේ ගෙදරක් තියෙනවා ගේ ගාව ගහ. ඒක තමයි. ඒ වගේ ගහක් අපිට උනොම අන්තයි. නයිස්. හරි නේද? ලස්සනයි නේ. ඔව් අපිට පුළුවන් ඉතින් මේ ගහ මේක අපිත් කොළ වගේ තිබුණා කොළ අඳින්නත් පුළුවන් මේක නේද? පඳුරක් වගේ නේ. ඔව්. ඔහොම තියාගන්න පුළුවන්. මේකෙත් අපිට ඔහොම ගහක කොළ අඳින්න පුළුවන්. හරිද? හරි. අපි දැන් පාට කරමුද? හරි. ගේ දැන් අපි පාට කරමු. පාට කරා නේද? ඔව් ගේ පාට කරා. ඉතින් ඔන්න බලන්න මේම තමන්ගේ නිවස නේද ලස්සනට තියාගන්න ලස්සනට වර්ණ ගන්නවන්න නේද? තමටත් පුළුවන්. ඉතින් අපි බලමු දැඳපු එක. පෙන්නමුද? මේ තියෙන්නේ ඔන්න අපි ඇඳපු ගෙදර නේද? තමන්ගේ ගෙවල් ලස්සනට තමන්ට ඕන විදිහට පාට කරගන්න ඔන්න හැකියාව ඔයගොල්ලන්ට තියෙනවා. ඉතින් මේ වගේ ලස්සනට පොඩියට චිත්‍ර අඳින්න කියන වැඩසටහන තමයි DPKIDS වැඩසටහන. ඉතින් මේ වගේ ඔයගොල්ලන්ටත් අපිත් එක්ක සම්බන්ධ වෙන්න ඕන නම් අපේ YouTube channel එකේ comment එකක් දාන්න. මේ වැඩසටහනට අපේ මිනුද්දි වගේ එවිල්ලා අපිත් එක්ක චිත්‍ර අඳින්න කැමති අය. එහෙමනම් ඔන්න අදත් අපි වැඩසටහනින් මේ වැඩසටහනින් සමුගන්නවා. අපි තවත් වෙනස් විදිහේ අලුත් මලුත් වෙනම නිර්මාණයක් එක්ක ඔයගොල්ලන්ට අලුතෙන් එනවා. එහෙනම් සියලු දෙනාටම ජය වේවා.